සෙහෙබුක් මානී පදිසයෝ අද අපි බලමු කොරියන් භාෂාවෙන් කොහොමද අලුත් අරුද්දට සුබ පතන්නේ කියලා සෙහෙබුක් මානී පදිසයෝ කියන විදිහට තමයි අපි සුබ පතන්නේ ඉතින් බලමු කොහොමද අපි මේක ශබ්ද කරන්නේ එතකොට මොකද්ද මේක ඇත්තටම තේරුම මේක දැනගන්න දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න අපිව subscribe කරලා තියාගන්න තව ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් සෙහෙබුක් මානී පදිසයෝ සුබ අලුත් අවුරුද්දක් වේවා නැත්නම් සුබ නවතරක් වේවා අපි happy new year කියලා කියන්නේ සෙහෙබුක් මානී පදිසයෝ ඔන්න ඔය වාක්‍ය තමයි අපි අලුත් අවුරුද්දට සුබ පතන්නේ කොරියන් භාෂාවෙන් පාවිච්චි කරන්නේ ඇත්තටම බැලුව මේ වාක්‍ය මේ එක එක වචනෙට එක එක තේරුම් තියෙනවා අපි බලමු සෙහෙබුක් මානී පදිසයෝ ඉතින් මේකේ ඇත්තම තේරුම ගත්තොත් සේ කියන්නේ අලුත් හේ කියන්නේ අවුරුද්ද පොක් කියනවා වාසනාවට මානික් කියලා කියනවා ගොඩක් පදිසේයෝ පදිසේයෝ කියන්නේ පද්දා කියනවා පද්දා කියන්නේ එහෙම නැත්නම් ලැබෙනවා ලබා ගන්න කියන ක්‍රියාපදේ සේයෝ කියන පස්සේකට කරලා පදසේයෝ ලබා ගන්න. එහෙනම් සේහෙපොක් මානි පදසේයෝ කියන වාක්‍යයේ හරි තේරුම අලුත් අවුරුද්දේ ගොඩක් වාසනාව ලැබේවා කියන එක. ඉතින් මේකේ ඒ විදිහට තේරුම නැතුව සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා පාවිච්චි කරන්නේ මෙන්න මේ වාක්‍යය. සේහෙපොක් මානි පදසේයෝ මේක සාමාන්‍යයෙන් අපිට ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. මම කලින් වීඩියෝ වලත් කිව්වා වගේ කොරියන් භාෂාවේ කතා කරනකොට අපිට වඩා වැඩිමල් අයට අපි ගරු කරන අයට කතා කරන විදිහත් ඒ වගේම සාමාන්‍ය ව්‍යවහාරයේ කතා කරන විදිහත් වගේම අපිට වඩා බාලය වෙනකන් අපේ යාළුවෙක් එක්ක කතා කරන විදිහත් තියෙනවා. ඉතින් මෙතනදී ගත්තොත් සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා යාට විශ් කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් සාමාන්‍ය භාවිතා වෙන වචන හැම නැත්තම් ගෞරවයෙන් යුතුව අපි කතා කරද්දී කිසි ප්‍රශ්නයක් නැතුව අපිට මේ විදිහට සුබ පතන්න පුළුවන් ඕනම කෙනෙක්ට. සේහෙබු මානි පදිසයෝ විදිහට ඒ වගේම තමයි අපේ යාළුවන්ට අපිට වඩා වයසින් බාලයට සුබ අලුත් අවුරුද්දක් වෙන කියලා විශ් කරන්න පුළුවන් වලට සේහෙබුක් මානි පදා සේහෙබුක් මානි පදා පදා කියන ක්‍රියාවලිය මේ විදිහටම අපි යොත් කරනවා අපි කලින් පදිසයෝ විදිහට ගෞරවාන්විත විදිහට කියලා සුබ අලුත් අවුරුද්දක් වෙන කියලා ඉතින් මෙතනදී අපි කියන අපේ යාළුවන්ට එහෙම නැත්නම් අපිට වඩා වයසින් බාලයට කියලා සේහෙබුක් මානි පදා බලුත් අවුරුද්දක් වේවා නැත්නම් යාළුත් අවුරුද්දේ ගොඩක් වාසනාව ලැබේවා ඉතින් ඔයාලටත් මම wish කරනවා සේහෙබුක් මානි පදිසයෝ බලුත් අවුරුද්දක් වෙන්න මේ යාළුත් අවුරුද්දේ වැඩි වැඩියෙන් වාසනාව ලැබෙන්න ඔයාලා හිතන පතන හැමදේම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න ආදරෙන් ආරාධනා කරනවා තවත් ඔයාලට ඉස්සරහට ගොඩක් දේවල් අපිත් එක්ක කියලා ඉගෙන ගන්න පුළුවන්